හයි, මම ධනුජි වින්දනා. මම දඹදෙණියේ ඉඳන් ආවේ. මම රුමේනියා යන්න ප්ලෑන් කරා. ප්ලෑන් කරාට පස්සේ මට ගල්ෆ් ගේට් එක හම්බුණා. ගල්ෆ් ගේට් එකට ගිහින් රෙජිස්ටර් වුණාට පස්සේ මට කිසිම ස්කිල් එකක් තිබ්බේ නෑ මේ වේටර් පොසිෂන් එකට. ඊට පස්සේ මම කල්පනා කරලා සර්ච් කරලා යුරෝ ගේට් එක හොයාගත්තා. ඒකල ඇවිල්ලා මට ඇත්තටම කිසිමම අදහසක් තිබ්බේ නැහැ වේට්‍රස් පොසිෂන් එකේ මොනවද වෙන්න ඕනේ, පිඟන් අල්ලන විදිය, ගෑරුප්පු අල්ලන විදිය, කිසිම දෙයක කිසිම අයිඩියා එකක් තිබ්බේ නෑ. ඒ වුණාට මං ඇවිල්ලා මට හම්බුණු ලෙක්චරර් කුලතුංග සර්, එයා ඒ හැමදේම ස්ටෙප් බයි ස්ටෙප් මට කියලා දුන්නා. ඒ වගේම මට ට්‍රේනින් එක ගොඩක් තිබ්බා. ඒ කියන්නේ පළවෙනි දවසේ විතරයි මට තියරි පාර්ට් එකක් තිබ්බේ. ඒ කියන්නේ ඒකෙත් මොනවද කරන්න ඕනේ ඒ දේවල් ටික විතරයි. ඊට පස්සේ දවස් හතරම මම ට්‍රේනින් වුණා. පිඟන් අල්ලන විදිහ, ඊට පස්සේ බොටල්ස් අරන් යන විදිය, ට්‍රේ එක දාලා කොහොමද ටේබල් එක ක්ලීන් කරන විදිය, මේ හැමදේම ඉගෙන ගන්න මට පුළුවන් වුණේ යුරෝගේට් ස්කිල් සෙන්ටර් එකට ආවට පස්සේ. ඔයාලටත් මොකක් හරි අයිඩියා එකක් තියෙනවා නම් රුමේනියා, ඊශ්‍රායල් ඕනම කන්ට්‍රි එකකට ගිහිල්ලා වර්කර් කෙනෙක් විදියට වැඩ කරන්න ඔයාලට ට්‍රේනින් එකක් ගන්න ඕන නම් ඔයාලා අනිවාර්යෙන් යුරෝගේට් ස්කිල් සෙන්ටර් එකට එන්න.